ඔයාගේ අතේ තියෙන ගානට ගන්න පුළුවන් සුපිරි සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන වයර්ලස් ලෙවලියර් මයික්‍රොෆෝන් එකක් තමයි ඔන්න අද මම මේ වීඩියෝ එකේ අන්බොක්ස් කරන්න ගෙනල්ලා තියෙන්නේ. All I need are some better days. Fuck me, I'm looking in the mirror. So foggy, but I've never seen clearer. I don't really think anyone can save me. And honestly, I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try at anything. So I'ma just keep buying everything. See you in the next life, have to be a better me. ඉතින් guys මේ තියෙන මම කියපු වයර්ලස් ලෙවලියර් මයික්‍රොෆෝන් එක ඉතින් මම මේ කෝඩ් එකේ දරාස් එකෙන් රුපියල් 2500ක් අය පොඩි මුදලකට තමයි මම මෙන්න මේ මයික්‍රොෆෝන් එක දරාස් එකෙන් ඕඩර් කරේ. ඉතින් මේක වයර්ලස් ලෙවලියර් මයික්‍රොෆෝන් එක. ඉතින් මේ මයික්‍රොෆෝන් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට එකක් වුණත් මීට අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් මේකේ සවුන්ඩ් ක්වොලිටි එක සුපිරියටම තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මගේ ඉල්ලලා තිබ්බා අපි channel එකක් කරනවා. ඒකේ වීඩියෝස් රෙකෝඩ් කරගන්න පුළුවන් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන මයික්‍රොෆෝන් එකක් ගැන වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් ඒක තමයි මට හිතුනේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක මම දරාස් එකෙන් ඕඩර් කරපු වෙලාවේ ඔයාලට අන්බොක්සිං වීඩියෝ එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඔයා channel එකක් කරනගෙන ඉන්න මෙන්න මේ මයික්‍රොෆෝන් එක ඔයාලට හොඳටම ප්‍රමාණවත් වෙන වගේ වීඩියෝ ටික කරගෙන යන්න. ඉතින් ඔයාලට පුළුවන් අද වගේ වීඩියෝ එකක් ඉඳලා මෙන්න මේකෙන් අපිට ස්පෙસિෆිකේෂන් මොනවද හම්බෙන්නේ කියලා දැනගෙන දරාස් එකෙන් ගිහලා මෙන්න මේ මයික්‍රොෆෝන් එක ඕඩර් කරගන්න. ඉතින් දැන් දැක්ක ගමන් වයර්ලස් ලෙවලියර් මයික්‍රොෆෝන් කියලා දරාස් එකේ සර්ච් කරලා එකපාරට ඕඩර් කරන්න යන්න එපා. මගේ වීඩියෝත් එක දිගටම ඉඳලා මේකේ සවුන්ඩ් ක්වොලිටි එක බලලා තාම මේක අපිට හම්බෙන ස්පෙસિෆිකේෂන් සේරම බලලා ඔයාලට සැටිස්ෆයි වෙනවා විතරක් ගිහලා දරාස් එකෙන් ඕඩර් කරගන්න. ඉතින් ඒක හන්ද වීඩියෝත් එක දිගටම මේක තුලයින් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මේක වගේ ෆෝන් එක මවුන්ට් කරගන්න පුළුවන්, තව වගේ iPhone එක මවුන්ට් කරගන්න පුළුවන්, තව වගේ PC එකට උනත් මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සේරම සම්බන්ධයෙන් අද මම වීඩියෝ කතා කරනවා. ඉතින් ආති වීඩියෝ බලමු කොහොමද මෙන්න මේ මයික්‍රොෆෝන් එක අන්බොක්ස් වීඩියෝ එක වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක යන කලින් මතක් කරන වීඩියෝ හොඳයි කියලා දෙනවා. වීඩියෝ පල්ලා තියෙන ලයික් බටන් අනිවාර්යයෙන් ප්‍රෙස් කරලා වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඊට තමත් අපේ bro.com YouTube channel subscribe නොවුණු කෙනෙක් නම් දැන්ම පල්ලා තියෙන subscribe button එක ප්‍රෙස් කරලා ඉතින් අපේ තියෙන bell notification එක on කරලා තියාගන්න. එතකොට අපිට පුළුවන් මම මේක දාන වීඩියෝස් ඉස්සරහටත් වගේ තේ ස්මාර්ට්ෆෝන් එකටම notification එක මාරෙන් ගෙන්න ගන්න. එනේ යාළුවනේ අපි තාත් කතා කර රයින් ඕනේ අපිට පටන් ගමු. වීඩියෝ එක ගිහලා කතා කරමු කොහොමද මෙන්න මේ වයර්ලස් ලෙවලියර් මයික්‍රොෆෝන් එකේ unboxing වීඩියෝ එක වෙන්නේ කියලා. ඉතින් අපිට මේ විදිහට බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් බොක්ස් එකේ මේ විදිහට මයික්‍රොෆෝන් දෙකේ ලෝගෝ එකකුත් ගහලා තිනවා. ඉතින් මේ පැත්තටවත් අපිට බලා ගන්න පුළුවන් පොඩි විස්තර ටිකක් ගහලා තිනවා. plug and play high sensitive තව මේක මීටර් 20ක් දුරට යනකම් කනෙක්ට් එක තියා ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ කනෙක්ට් එක මේ හරියෙන් තියලා ඔයාලට මයික්‍රොෆෝන් එක මීටර් 20ක් දුරට ගිහිල්ලා වුණත් ඔඩියෝ එක රෙකෝඩ් කර ගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේ පැත්තෙනුත් ඒ විස්තර ටිකම ගහලා තියෙනවා. ඉතින් තව මෙතනටවත් බලා ගන්න පුළුවන් live show interview short vlog video කියලා මේකෙන් කරන්න පුළුවන් වීඩියෝස් ටික ගහලා තියෙනවා. ඉතින් මේ පැත්තෙන් 1 to 1 1 to 2 කියලා ඔප්ෂන් දෙකක් ගහලා තියෙනවා. ඉතින් දැන් මම 1 to 2 කියන එක තමයි ගෙන්නලා තියෙන්නේ. ඒ කියන්නේ මයික්‍රොෆෝන් දෙකක් කියන එක. ඉතින් දැන් අපි බලමු බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ මොන වගේ තියෙන්නේ කියලා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මයික්‍රොෆෝන් දෙකත් එක්ක කනෙක්ටර් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපි දැන් මයික්‍රොෆෝන් එකක් එළියට අරන් බලමු මොන වගේද මයික්‍රොෆෝන් එක තියෙන්නේ කියලා. ඉතින් දැන් මම මේ විදිහට එක මයික්‍රොෆෝන් එකක් එළියට ගන්නවා. ඉතින් මයික්‍රොෆෝන් එක ගත්තට පස්සේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ක්වොලිටි එකන මයික්‍රොෆෝන් එක ඇවිල්ලා තිනවා. ඉතින් තමයි පොඩි මයික්‍රොෆෝන් එකක්. ඉතින් ඒ වුණාට මේකේ ක්වොලිටි නම් ගොඩක්ම තියෙනවා. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් අපේ කොලයකට මවුන්ට් කරගන්න පුළුවන් පොඩි පින් එක. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් අපිට type C port එකක්. ඒ වගේම මෙතනින් power button එක බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි තව මෙතනින් voice cancellation knob එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි අපිට මෙන්න මේ මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි මේක මෙතනින් තියාගමු. ඉතින් ඒත් එක්කම අපිට තව බලා ගන්න පුළුවන් මෙතෙන් තියෙනවා කනෙක්ට් එක. ඒ කියන්නේ අපේ මයික්‍රොෆෝන් එක කනෙක්ට් කරගන්න පුළුවන් කනෙක්ට් එක. ඉතින් මේක තමයි අපි අපේ ෆෝන් එක මවුන්ට් කරගන්න ඕන. ඉතින් මෙතනින් පෝට් ටිකක් බලා ගන්න පුළුවන් type C port එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට තාම මෙතනින් බලා ගන්න පුළුවන් 3.5 mm ජැක් එකකුත් හම්බ වෙනවා. තව බලා ගන්න පුළුවන් අපිට මේක iPhone එකට කනෙක්ට් කරගන්න පුළුවන් පෝට් එකකුත් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඒත් එක්ක මෙතනින් බලා ගන්න පුළුවන් power button එක. තව මෙතනින් බලා ගන්න පුළුවන් output දෙකක්. ඒ කියන්නේ අපිට voice එක ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ earphone එකට live මේකේ අපි කතා කරන දේවල් අපේ sound එක බලා ගන්න පුළුවන් ඒ විදිහට. ඉතින් මෙතනින් type C port එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට connect එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට power button එක click කරන් ඉන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාටින් light indicator එකක් පත් වෙන පටන් ගත්තා. ඉතින් ඒ කියන්නේ මේක on වුණා කියලා තමයි එකෙන් කියන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මෙන්න මේ connector එකට අපේ මෙන්න මේ microphone එක connect කරගන්න කියලා. ඉතින් දැන් මම මේ විදිහට connect එක තියා ගන්නවා. ඊට පස්සේ දැන් microphone එක මම එළියට ගන්නවා. ඉතින් microphone එක අරගෙන ඒකේ power button එක click කරගෙන ඉන්නවා. ඉතින් click කරගෙන හිටියට පස්සේ මෙන්න මේ විදිහට indicator එකක් පත් වෙලා ඒක කොළ පාට පැහැයට හැරිලා දිගටම තියෙනවා. ඉතින් කොළ පාටට හැරිලා තියෙනවා කියන්නේ මේක දැන් අපේ කනෙක්ටර් එකට කනෙක්ට් වෙලා තියෙන්නේ කියලා තමයි එකෙන් කියන්නේ.
ඉතින් දැන් අපේ කනෙක්ට් එකත් කොළ පාටම ලයිට් එකවත් තුල දිනවා කලින් නිල් පාට නිවිලිමේ තිබ්බේ දැන් එකත් කොළ පාටම හැරිලා දිනවා ඒ කියන්නේ අපි මෙන්න මේ මයික්‍රොෆෝන් එක මෙන්න මේ කනෙක්ට් එකට කනෙක්ට් වෙලා තියෙන කියලා තමයි ඔන්න ඕකෙන් කියන්නේ ඊට පස්සේ අපිට පුළුවන් ඒක අපේ ෆෝන් එකට හරි නැත්නම් අපේ PC එකට හරි කනෙක්ට් කරගෙන වොයිස් එක රෙකෝඩ් කරගන්න. ඉතින් මේක PC එකටත් කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් තව මේකේ මෝඩ් තුනක් තියෙනවා. දැන් එකපාරක් පවර් බටන් එක ක්ලික් කරගත්ත පස්සේ ඒක ලානිල් පාටට හැරෙනවා. ඉතින් ලානිල් පාටට හැරෙනවා කියන්නේ මේකේ වොයිස් එක අපිට ක්වොලිටි එකට ගන්න පුළුවන්. කියන්නේ නොයිස් එක අඩු කරලා වොයිස් එක විතරක් ක්වොලිටි එකට ගන්න පුළුවන් මෝඩ් එකක්. ඉතින් අපිට තව මේකේ මෝඩ් එකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන තව එකපාරක් ක්ලික් කරගන්න පවර් බටන් එක. ඒකට එකපාරක් ක්ලික් කරගත්තාට පස්සේ මේක තද නිල් පාටට හැරෙනවා. ඉතින් තද නිල් පාටට හැරෙනවා කියන්නේ මේකේ අපේ වොයිස් එක ගොඩක් ඒ කියන්නේ ගොඩක් සද්දෙට ගන්න පුළුවන්. ඒ කියන්නේ වොයිස් නොයිස් එකත් එක්කම අපි වොයිස් එක සද්දෙට ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් කරදරයි. ඉතින් නොයිස් එකත් අපිට වැඩිපුර ඇහෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අර පළවෙනි එකේ කියන කොළ පාට මෝඩ් එකේ තියාගෙන හරි නැත්නම් දෙවෙනි මෝඩ් එකේ හරි තියාගෙන ඔයාලට වොයිස් එක රෙකෝඩ් කරගන්න. ඉතින් ඒ විදිහට තමයි අපිට මේ කනෙක්ට් එකට මෙන්න මේ මයික්‍රොෆෝන් දෙකම කනෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට එකම පාර වුණත් මයික්‍රොෆෝන් දෙක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට ගත්තට පස්සේ තව මේ වගේ පොඩි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ බොක්ස් එක ඇතුළේ මොනවද අපි තියෙන්නේ කියලා දැන් බලමු. ඉතින් අපිට මේ විදිහට මම හිතන්නේ ඒකෙන් අපිට charging කේබල් එක තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් දැන් ඒකත් බලමු එළියට අරගෙන මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් දැන් මේ විදිහට මම මෙන්න මේ බොක්ස් එක ඕපන් කරගන්න තමයි හදන්නේ. අපි බලමු මොනවද ඇතුළේ තියෙන්නේ කියලා. ඉතින් දැන් මම මේ විදිහට මෙන්න මේ බොක්ස් එක ඕපන් කරගන්නවා. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් type A to type C කේබල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක හම්බෙන්නේ අර අපේ මයික්‍රොෆෝන් එක charge කරගන්න. ඉතින් කනෙක්ට් එක charge කරගන්න ඕනේ. ඔයා ඒක මවුන්ට් කරන ෆෝන් එකේ හරි PC එකෙන් හරි එන්නේ කනෙක්ට් එක charge වෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපිට කේබල් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් තව මෙන්න මේ වගේ අපිට පොඩි ඇඩැප්ටර් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට පුළුවන් අපේ කනෙක්ට් එක PC එකට මවුන්ට් කරගන්න. දැන් ඒක මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් අපිට තව මෙන්න මේක ඇතුලේ තව voice cancellation knob දෙකක් බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු ඒකත් එළියට අරගෙන මොන වගේ තියෙන්නේ කියලා. ඉතින් මේක අර බූල් වගේ තියෙන noise cancellation knob දෙක. ඉතින් මේකේ ඔයාගේ noise එකේ noise ඇහෙන ඒවා cancel කරගන්න පුළුවන්. ඉතින් noise cancellation knob දෙකක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. එක්ස්ට්‍රා හම්බෙලා තියෙනවා. ඉතින් ඒකත් දැන් අපි මයික් එකට මවුන්ට් කරගන්න හැටි බලමු. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ ඊටිකාවයකින් මෙන්න මේ knob දෙක එළියට ගන්න. ඉතින් දැන් අපි බලමු මේ ඇඩැප්ටර් එකෙන් අපේ කනෙක්ට් එක අපේ PC එකට මවුන්ට් කරගන්න කියලා. ඉතින් අපිට මෙන්න මේ විදිහට කනෙක්ට් එකයි මෙන්න මේ ඇඩැප්ටර් එක ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් type C port එක මෙන්න මේ ඇඩැප්ටර් එකට මවුන්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ USB port එක ඔයාගේ PC එකට කනෙක්ට් කරගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අර ඉස්සෙල්ලා වගේ කනෙක්ට් කරගෙන ඔයාගේ මේ මයික්‍රොෆෝන් එක මෙන්න මේ කනෙක්ට් එකකට PC එකකිනුත් ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරගන්න. ඉතින් ඒ විදිහට තමයි මෙන්න මේක කනෙක්ට් කරගන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද අපේ මෙන්න මේ voice cancellation knob එක මේකට high කරගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ voice cancellation knob දෙක අපේ මයික්‍රොෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් මේ විදිහට පොඩි රබර් බෑන්ඩ් එකකින් තමයි මේක හම්බෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකත් කනෙක්ට් කරගන්න අපේ මයික්‍රොෆෝන් එකට. ඉතින් මෙන්න මේකෙන් ගොඩක් noise එක cancel කරගන්න පුළුවන්. ඉතින් noise cancellation knob එක කොට එක්ස්ට්‍රා හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට ගොඩක් දුරට noise එක අඩු කරගන්න පුළුවන් වගේ මයික් එකකින් ඇහෙන. ඉතින් ඔය විදිහට පුළුවන් ඒකත් ඔයාලට මේකට සම්බන්ධ කරගෙන voice එක රෙකෝඩ් කරගන්න. හරි දැන් අපි බලමු මෙන්න මේ type A to type C කේබල් එකෙන් කොහොමද අපේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක charge කරගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට කේබල් එක ගත්තට පස්සේ වගේ මයික්‍රොෆෝන් එකක් අරගෙන අර තිබ්බ වගේ මයික් එකේ type C port එක අනේ type C port එකට ඔයාලට පුළුවන් මෙන්න මේක කනෙක්ට් කරගන්න. අපි දැන් බලමු මේක කනෙක්ට් කරගන්න කොහොමද කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මයික් එකේ පැත්තේ තියෙන මෙන්න මේ type C port එකට වගේ මෙන්න මේ type C කේබල් එක මේ විදිහට මවුන්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් එහා පැත්තේ තියෙන type A port එකෙන් ඔයාගේ PC එකට හරි නැත්නම් ඔයාගේ charging dock එකට හරි මෙන්න මේක ගහලා charge කරගන්න ඔයාගේ මයික්‍රොෆෝන් එක. ඉතින් ඔයාලට එක charging එකකින් ඔයාලට පුළුවන් ඔයාගේ මයික් එකේ පැය 8ක් විතර ඔන් කරලා වැඩ කරගෙන යන්න. ඉතින් ඔයාලට පුළුවන් මයික් දෙකෙන්ම charge කරාට පස්සේ පැය 16ක් වගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මයික්‍රොෆෝන් එක charge කරගන්න මෙන්න මේ කේබල් එකේ.
and I pray all I need are some better days. Yeah, all I need are some better ඉතින් අපිට තව බොක්ස් එකේ මෙන්න මේ වගේ පොඩි යූසර් මැනුවල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකෙන් ආවගේ මයික් එක වැඩ කරන හැටි තමයි සඳහන් කරලා තියෙන්නේ මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මයික් එක කනෙක්ට් කරගන්න හැටි විස්තර ටික මෙන්න මේ යූසර් ගයිඩ් එකේ අපිට දාලා තියෙනවා. are some better days. Fuck me, I'm looking in the mirror. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ මයික් එකේ ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම ඔයාලට කියලා දුන්නා කොහොමද මයික් එක වාගේ කනෙක්ට් කරගන්නේ, කනෙක්ට් එක කොහොමද අපේ PC එකට හරි නැත්නම් අපේ ෆෝන් එකට හරි මවුන්ට් කරගන්නේ, තව මේක කොහොමද පාවිච්චි කරන්න කියලා දැන් මම ඔයාලට කියලා දුන්නා. ඉතින් දැන් අපි බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද තියෙන්නේ කියලා. හරි guys, දැන් ඔයාලා දැක්කනේ මේකේ අන්බොක්සින් වීඩියෝ කොහොමද උනේ කියලා. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් දැන් මම මේකේ සවුන්ඩ් එක PC එකේ රෙකෝඩ් කරගන්න හදන්නේ Audacity කියන software එකේ. ඉතින් දැන් මම Audacity කියන software එක ඕන් කරගෙන තියෙනවා. අපි දැන් බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක මොන වගේද ඔයාලට ඇහෙන්නේ කියලා. ඉතින් guys, දැන් මේ රෙකෝඩ් වෙන්නේ මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනදී පැහැදිලි වෙනසක් තියෙනවා. මම කලින් රෙකෝඩ් කරපු එකේ දැන් මේ රෙකෝඩ් වෙන voice එකේ. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ voice එකේ quality එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් වෙනවා ඇති කියලා. ඉතින් තමයි sound එක super quality. ඉතින් කිසිම noise එකක් ඇහෙන්නේ නැහැ. අපිට පුළුවන් හොඳට අපේ වැඩ කටයුතු මෙන්න මේ මයික්‍රොෆෝන් එක කරගෙන යන්න. ඉතින් දැන් ඔයාලට පුළුවන් මගේ channel එකට ඉස්සරහට මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ වෙන videos ඔයාලට බලන්න quality එකට. ඉතින් කිසිම noise එකක් ඇහෙන්නේ නැහැ. ඉතින් දැන් ඔයාලට පොඩ්ඩක් ටිකක් කරලා බලාගෙන ඉන්න පුළුවන්. මේකේ කිසිම noise එකක් ඇහෙන්නේ නැහැ. superior sound quality එක තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන් අපිට ලැබෙන sound quality එක කොහොමද කියලා. ඉතින් දැන් මම ආපහු මගේ ෆෝන් එකෙන් normal video mode එකට දාගෙන මම ඒකේ කැමරාවට කතා කරනවා. ඊට පස්සේ අපි බලමු ඒකෙන් ඇහෙන voice එක මොන වගේද කියලා. ඉතින් guys, දැන් මේ ඔයාලට ඇහෙන්නේ මගේ normal කැමරාවෙන්. ඒ කියන්නේ මගේ normal phone එක record වෙන මගේ voice එක තමයි දැන් ඔයාලට ඇහෙන්නේ. ඉතින් දැන් මේ microphone එකේ record වෙන එකයි දැන් මේ මගේ ෆෝන් එකේ රෙකෝඩ් වෙන එකයි voice එක අතර හැදින වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඇති. ඉතින් දැන් මගේ ෆෝන් එකේ රෙකෝඩ් කරද්දී 아무튼 noise එකක් ඇහෙනවා, පොඩක් දෙදුකුම් කරනවා වගේ දෙයක් වෙනවා. ඉතින් දැන් මේ මයික්‍රොෆෝන් එකෙන් එහෙම වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඉස්සර මගේ channel එකෙන් ගෙන videos වල මේ මයික්‍රොෆෝන් එකෙන් කරන videos බලන්න. ඉතින් මම දැන් හිතනවා දැන් ඔයාලට මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන් ඇහෙන sound එක ගැන පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් දැන් ඔයාලට දැන් මම පේනවා කොහොමද මෙන්න මේකේ unboxing video එක උනේ, මොන වගේ prices වලටද මේව ගන්න පුළුවන්. තව මේකේ sound quality එක දැන් මම ඔයාලට පේනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් ඔයාලට මෙන්න මේ මයික්‍රොෆෝන් එක settings ළඟ ගිහලා දරාසෙන් wireless lavalier microphone කියලා search කරලා මෙන්න මේ මයික්‍රොෆෝන් එක දරාසෙන් order කරගන්න. ඉතින් ඔයාලට 1 to 1 1 to 2 කියලා option දෙකක් තියෙනවා. ඉතින් එන 1 to 1 කියන option එක order කරොත් ඔයාලට එක මයික්‍රොෆෝන් එකක් හම්බෙන්නේ. ඉතින් 1 to 2 කියන එක order කරොත් මෙන්න මේ මයික්‍රොෆෝන් දෙකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට 1 to 1 කියන එක 2100ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් දෙකම ගත්තොත් 2500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් දෙකම ගන්න ඉතින් රුපියල් 400ක් වගේ තමයි මුදලක් වැඩි වෙන්නේ. ඉතින් දෙකම ගත්තොත් ඔයාලට වාසි. හදිස්සියට වගේ ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් කියලා එක මයික්‍රොෆෝන් එකක් වැඩ නැතුව ගියොත් ඔයාලට පුළුවන් අනිත් මයික්‍රොෆෝන් එක ස්විච් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මයික්‍රොෆෝන් එකේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් දැන් මම ඔයාලට කියලා දුන්නා කොහොමද මේ මයික්‍රොෆෝන් කනෙක්ට් කරගන්නේ, කොහොමද අපේ ඩිවයිස් වලට මේ මයික්‍රොෆෝන් කනෙක්ට් කරගන්නේ කියලා දැන් මම ඔයාලට කියලා දුන්නා. ඉතින් මම හිතනවා අද මේක නා අපිට ඔයාලට ගොඩක් වැදගත්යි කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. වීඩියෝ පල්ලෙහාදී ලයික් බටන් අනිවාර්යෙන් ප්‍රෙස් කරලා වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් අය මගේ ඉල්ලලා දීපන්ද තමයි මම මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවි. ඉතින් ඔයාලට පුළුවන් දැන් මගේ වීඩියෝ එක බලලා ඔයාලා මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ settings නම් ගිහලා දරාසෙන් හරියටම order කරගන්න. ඉතින් කොහොමද අද මේක නා වීඩියෝ එක. ඉතින් මම හිතනවා අද මේක නා අපිට ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් ඔයාලා තමත් අපේ YouTube channel subscribe කරනවරු කෙනෙක් නා channel අවුජම join කවුරු ඉන්නවනේ. දැන් මම පළවෙනි subscribe button එක press කරලා ඊට අපිට bell notification එක on කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ දාන videos ඉස්සරහට වගේ දෙලිස් මම phone එකට notification එක මාර්ගෙන් ගෙන්න ගන්න. එනේ යාළුවනේ අද වීඩියෝ මම මේකට අවසන් කරන්න තමයි හිතුවේ. ඒ දවස් හැම මේ වගේ අලුත් unboxing super video එකකින් එන අදට ගිහින් එන්න මගේ අද හැමෝටම ජය වේවා. වෙනස් එක්ස්පීරියන්ස් එකක් ගන්නම බලන්න වීඩියෝ එකක් බලුවම කිව්වකී සුපිරිම එකක් සෙට්වමු කට්ටිය ගැම්මට හෙටක් ඉමක් කොනක් නැති ලෝක්